KMD 1000 YouTube channel එකට ඔයගොල්ලෝ අදත් ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද ගෙනල්ලා තියෙනවා 2019 රිලීස් වෙච්ච නේෂ පළවෙනි මූවි එක. මම යක්ෂ මුතු ඇටය කොටස් දෙකකට වෙන් කළා. එකක් ආත්ම මුතු ඇටය, අනික යක්ෂ මුතු ඇටය. යක්ෂ මුතු ඇටය භයානක වගේම. බිසවුනේ ඇවිත් වන්දනා කරන්න. මං මොකටද ඒ දේවල් කරන්නේ? අම්මා කෙනෙක් වෙන්න හිතලා අවුරුදු 3කුත් පරම්පරා ගණනාවක්ම අපි යක්ෂයන්ට විරුද්ධව සටන් කරලා තියෙනවා. ඔයා හිතනවද එක යක්ෂයෙක් හින්දා අපි මිනිස්සුන්ව අනතුරේ දාන එක හොඳයි කියලා? අම්මට කියන්නකෝ මොනවද ඔයාට පේන්නේ කියලා. තනකොළයි ගසුයි මෝඩ මලුත් තියෙනවා. තව කවුද කොල්ලෙකුත් පේනවා. ඔව් ඔයාගේ විහිළු හරි ෂෝ. පුරාතන යුගයේ ඉඳන්ම මගරු වෙච්ච සර්ව බලධාරී අපි හැමෝගෙම ගෞරවයට පාත්‍ර වුණා. දේව ලෝකය වෙනුවෙන් අපි රාක්ෂසුත් එක්ක සටන් කළා. එයාට යක්ෂයා කියන වචනේ කියන්න එපා කියලා කියනකොට ඒ විදිහටම තමයි මිනිස්සු එයාව හැමදාම දකින්නේ. මම කරෙත් එයාගේ ආරක්ෂාව වෙනුවෙන් හැමදාම රාක්ෂසුත් එක්ක සටන් කරපු එක. මට එයා ගැන බලන්න වෙලාවක් තිබ්බේ නෑ. මූවි එකේ කතාව අලුතෙන් බලන්න ඉන්න කෙනෙක්ට ස්පොයිල් වෙන්නේ නැති විදියට මම කෙටියෙන් කියන්නම්. නේෂ චිත්‍රපටයේ කතාව යන්නේ නේෂ කියන දරුවගේ දෛවය වෙනස් කරන විදිය ගැන සහ නේෂ ඉපදෙන්නේ සාමාන්‍ය ළමයෙක් ඉපදෙන ආකාරයකට නෙවෙයි. ඉතින් මේ නිසාම මෙයාට දෙවිවරුන්ට සමානව නැත්නම් ඊටත් වැඩිය ලොකු බලයක් හම්බෙනවා. හැබැයි මේ විශාල බලය පොඩි නේෂට තාම හරියට පාලනය කරගන්න බැහැ. ඉපදුන ගමන්ම ගමේ ගොඩක් අයට කරදර කරනවා. හැමෝම කියනවා නේෂ කියන්නේ රාක්ෂයෙක් කියලා. නේෂගේ අම්මටයි තාත්තටයි බල කරනවා මේ ළමයිව ඉපදුණු ගමන්ම මරලා දාන්න කියලා. ඉතින් අපි බලමු නේෂ ඇත්තටම රාක්ෂයෙක් වෙලා ගමේ හැමෝවම විනාශ කරලා දායිද? නැත්නම් මෙයාගේ වෛරය අත්හැරලා හොඳ යහපත් කෙනෙක් වෙයිද කියලා. ඒ ගැන දැනගන්න නම් අනිවාර්යයෙන්ම මේ මූවි එක සම්පූර්ණයෙන්ම ඔයා බලන්න ඕනේ. නේෂ පළවෙනි මූවි එකට IMDb එකේ 10න් 7.4ක් ලැබිලා තියෙනවා. ඒ වගේම සිංහලෙන් හඩගලු තියෙන විදියත් ගොඩක් හොඳයි. ඉතින් හැමෝම මේ මූවි එක බලන්න කියලා මම ආරාධනා කරනවා. ඒ වගේම මේ මූවි එක බලන්න යන්න කලින් තාමත් වීඩියෝ එක ලයික් එකක් දෙන්න නැත්නම් වීඩියෝ එක ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. KMD 1000 YouTube channel එකේ YouTube video එකක් බලන අලුත් කෙනෙක් නම් මේ YouTube channel එක හරහා සිංහලෙන් හඩගා movies, TV series, cartoon හොඳම quality එකෙන් ඔයාලට අරගෙන එන එක තමයි කරන්නේ. Subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ මූවි එක ගැන තව වැඩිදුර විස්තර දැනගන්න කැමති නම් අනිවාර්යෙන් පහළ ඩිස්ක්‍රිප්ෂන් එක සහ කමෙන්ට් සෙක්ෂන් එක හොඳට කියවලා බලන්න. මේ වල තියෙන ලින්ක් 8888 කියන පාස්වර්ඩ් එක දීලා අන්ලොක් කරගන්න පුළුවන්. මේ මූවි එක ගැන මොන හරි ප්‍රශ්නයක් තියෙනම් WhatsApp එකට මැසේජ් එකක් දාන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක ඇති. එහෙම නැත්නම් තවත් දවසක මේ වගේ ලස්සන මූවි එකකින් ඉක්මනටම හමු වෙනකන් දැන් සමුගන්නවා. මේ KMD 1000 YouTube channel එක ගිහින් එන්නම් හැමෝම හොඳින් ඉන්න. 别人的看法都是狗屁，你是谁只有你自己说了才算，这是爹教我的道理。找死！如果你问我，人能否改变自己的命运？